මහියංගනයේ මවක සහ දියණියක ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් පුළුල් පරීක්ෂණ ආරම්භ කර ඇතැයි පොලිසිය පවසනවා. මාපාකඩවැව වරාපිටියේ ගම්මානයේ නිවසකින් ඊයේ රාත්‍රී 11:30ට පමණ මල සිරුරු දෙකක් සොයා ගැනුණා. පොලිසිය පැවසුවේ 59 හැවිරිදි DM හීන්මණිකා සහ 40 හැවිරිදි ඇගේ දියණිය වන WM රේණුකා නැමැති දෙදෙනා තියුණු ආයුධයකින් පහර දී මෙලෙස ඝාතනය කර ඇති බවයි. මියගිය තැනැත්තියගේ පුත්‍රයා පොලිසියට ලබා දුන් දුරකථන ඇමතුමකින් පසු සිරුරු සොයාගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ එම නිවසේ මව, දියණිය සහ තවත් පුද්ගලයෙකු වාසය කර ඇති අතර ඝාතනය සිදු වූ දින සිට එම පුද්ගලයා අතුරුදන්ව සිටින බවයි. මෙම දෙත්ව ඝාතන සිද්ධිය සම්බන්ධ පරීක්ෂණ සඳහා පොලිස් කණ්ඩායම් දෙකක් යොදවා තිබෙනවා. මෙ අතර රාගම බහර නුගේගුඩ ප්‍රදේශයේදී ඊයේ රාත්‍රියේ 9:30ට පමණ සිදු වූ ගැටුමකින් පුද්ගලයෙකු මියගොස් දෙදෙනෙකු තුවාල ලැබුවා. පොලිසිය පැවසුවේ මේ සම්බන්ධයෙන් සැක කරන පුද්ගලයා ප්‍රදේශයෙන් පලා ගොස් ඇති බවයි. ඔහු බීමතින් පැමිණ සිය බිරිඳට පහර දී අනතුරුව අසල්වැසියන් සමගද අර උලක් ඇති කරගෙන තිබූ බව හෙළිව තිබෙනවා. පොලිසිය පැවසුවේ එහිදී තියුණු ආයුධයකින් පහර දීම නිසා පුද්ගලයෙකු මියගොස් තවත් අයෙකු තුවාල ලබා ඇති බවයි. මියගොස් ඇත්තේ 55 හැවිරිදි දෙදරුපියෙක්. මහර මහේස්ත්‍රාත් සමන් වික්‍රමාරච්චි මහතා මහේස්ත්‍රාත් පරීක්ෂණය පැවැත්වුවා. ප්‍රදේශයෙන් පලා ගිය සැකකරු අත්අඩංගුවට ගැනීම සඳහා පරීක්ෂණ ක්‍රියාත්මක කර ඇති අතර තුවාල ලැබුවන් රාගම ශික්ෂණ රෝහලට ඇතුළත් කර තිබෙනවා.